ඉන්නවා. මගේ යාළුවෙක් ඉන්නවා. Hi. Hi. ඉතින් මෙයා තමයි අද මගේ විසිටර්. මේ ඉන්නේ අශෝ. මගේ ඉස්කෝලේ කාලේ ඉඳන් බෙස්ට් ෆ්‍රෙන්ඩ්. ඉතින් එයා අද අපේ ගෙදර ආව නිසා මම එයාට කිව්වා මේකප් එකක් දාන්න, වීඩියෝ එකක් අරගන්න කියලා කිව්වහම අරගම කිව්වම එයා කැමති වුණා. මොකද මම කවදාවත් වෙන කෙනෙක්ගේ මේකප් කරලා නැහැ. කාටවත් ලිප්ස්ටික් එකක්වත් මම කරලා නැහැ. ඒ නිසා මට හිතුනේ ඒක try කරලා බලන්නත් පුළුවන්. අනිත් එක මගේ වීඩියෝස් බලනවනේ සුදු කට්ටිය මෙයා වගේ. ඒ හින්දා මගේ ඉතින් හැමදාම dark skin makeup looks තමයි තියෙන්නේ. ඒ නිසා මට ඔයාලට සුදු කෙනෙකුට makeup එකක් කරන්න කොහොමද කියලාත් පෙන්වන්න පුළුවන් නිසා අද මම මේ makeup look එක හැදුවේ. මේක ටිකක් සිම්පල්ම කියලා කියන්න බෑනේ. චුට්ටක් eye shadows චුට්ටක් කරන්න ඕනේ. ඒ වුණාට eyeliner දාලා නැහැ. සිම්පල් ඒ විදිහට බැලුවොත් ඉතින් ටිකක් චුට්ටක් විතර මහන්සි වුණා eye look එක කරන්න. ඒ ඔක්කොම අද මම වීඩියෝ එකේදී ඔයාලට කරන හැටි ප්‍රොඩක්ට්ස් ඔක්කොම පෙන්නනවා. යශෝට චුට්ටක් ෂේඩ් එක මැච් කරගන්න අමාරු වුණා. මොකද මගේ නම් යාගේ පර්ෆෙක්ට් මැච් එක තිබුණේ නැහැ. ඉතින් චුට්ටක් යාට චුට්ටක් ෆවුන්ඩේෂන් එක ඔෆ් වගේ ඒ වුණාට අපි කොහොම චුට්ටක් එක බැලන්ස් කරගත්තා. ඉතින් අද වීඩියෝ එකේ මම පෙන්නන්නේ මම කොහොමද කියලා යශෝට මේකප් කරේ. concealer එක විදිහට මම Maybelline brand එකේ Instant Age Rewind concealer එක තමයි use කරන්නේ. shade එක ඇවිල්ලා 144 caramel. මම පාවිච්චි කරන්නේ Viana brand එකේ එන brow definer එක. shade එක ඇවිල්ලා black brown. පාවිච්චි කියන්නේ Farmacy කියන brand එකේ එන Stay Matte foundation එක. ඒකේ shade එක ඇවිල්ලා number 5. යාට දාපු foundation එකේ චුට්ටක් යාට සුදු පාට වැඩි. ඒ නිසා මම මෙයාට MAC එකේ NC45 කියන powder එක apply කරලා බලන යාගේ කලර් එක ටිකක් dark කරන්න පුළුවන් කියලා. contour කරන්න මම espresso කියන shade එක අරගත්තා. LA Pro concealer එකෙන්. blush එක විදිහට මම ආද Maybelline brand එකේ ඉන්න cheeck කියන product එකේ Nude කියන colour එක use කරනවා.
පාවිච්චි කරනවා. Viana brand එකේ ඉන්න 42 cocoa and dark brown කියන shades දෙක තමයි මම use කරන්නේ. ලිප්ස්ටික් එක ඉවරනට පස්සේ මම මෙන්න මේ වගේ ක්ලියර් කලර් එකකින් චුට්ටක් ග්ලොස් කරගන්නවා. highlight එක විදිහට Viana brand එකේ එන flawless shimmer highlighter liquid එක තමයි use කරන්නේ. shade එක number 2. setting spray එක විදිහට MAC එකේ එන prep and prime spray එක තමයි use කරන්නේ. playlist වලට ගිහලා makeup looks කියන playlist එක ගිහලා බලන්න පුළුවන්. ඉතින් ඒව තමයි අද අරගෙන ආවේ. මම හිතනවා